සුබ දවසක් හැමෝටම. ඔන්න ඉතින් ලස්සන පැළ සෙට් එකක් අදත් තියෙනවා. ඊයේ දාපු පැළ පැකේජ් කීපයම කුරියර් කරලා ඉවරයි. ඉතින් ඔන්න අදත් ලස්සන පැකේජ් කීපයක් තියෙනවා. මුලින්ම පෙන්නන්නම් මේ වාගේ නිරෝගී ජගුවර් ග්‍රීන් පැළ තියෙනවා මෙතන. මල් කැකුළු තියෙන කීපයකුත් තියෙනවා මේ විදිහට. මේ වගේ මුල් තියෙන මේ විදිහට මෙතන පැළ 30ක් වගේ තියෙනවා. බුගටි රෙඩ් පැළයකුත් තියෙනවා මලක් එක්ක. මෙතන මාටිස් පැළ දෙකක් වගේ තියෙනවා. මේ සමහර ඒවා වගේ මේ විදිහට කැකුළු තියෙනවා. ඉතින් මෙතන මේ ලොකු පැළ 30. ඉතින් වගාවකට ගොඩාක් ලස්සන වර්ගයක්. ඉතින් පැළ ගොඩාක් බෝ කරගන්න පුළුවන් වර්ගයක්. ගොඩාක් පඳුරු ගහන වර්ගයක්. ඉතින් ඔන්න එක්කෙනෙකුට අවස්ථාව තියෙනවා මේ පැළ ටික ඔක්කොම ඔයාගේ තවානට එකතු කරගන්න හොඳ ආයෝජනයක්. ඉතින් මේ පැළ 30ම ඔයාට රුපියල් 29,000කට ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට තමයි පැළ ටික තියෙන්නේ. මං ටිකක් වැඩිපුර පෙන්නන්න එක්කෙනෙක් ගත්තොත් නැවත ෆොටෝ ඕන වෙන එකක් නෑ. මේ විදිහට මුල් තියෙන පැළ තමයි තියෙන්නේ මේ වගේ. ඉතින් ඔයාට මේ ටික හදාගන්න බය නම් සීසන් කරලා වුණත් මට දෙන්න පුළුවන්. මුදල් ගෙවලා ඔයාලට වෙන් කරගන්නත් පුළුවන්. ඉතින් ඒකත් එක්ක සීඩ්ස් ගස් තුනක් තියෙනවා මේ විදිහට. මේ වගේ ලස්සන මල් එක්ක මෙයත් මේ ඩබල් පෙටල් එන අමුතු පාටක්. හරිම ලස්සනයි. මදර් ප්ලාන්ට් තුනම මේකත් හරි ලස්සන එකක්. ඉතින් ඔන්න මේ මදර් ප්ලාන්ට් තුන ඔයාට රුපියල් 3300කට ගන්න පුළුවන්. මේ විදිහට. ඔන්න ඔය වගේ තමයි තියෙන්නේ. ඒත් එක්කම තියෙනවා ලිවියම් සීඩ්ස් එකතු කරන කවුරු හරි ඉන්නවා නම් ඉතින් වර්ග තුනකින් පාට තුනක් තියෙන්නේ. මේකේ ඉරි ටික හරියට පේන්නේ නැතුව ඇති අවුව සැරත් එක්ක. තැඹිලි පාට එකක්, දුඹුරු පාට එකක්. මේ තුන ඔයාට මේ මදර් ප්ලාන්ට් තුනම මේ විදිහට පැළක් තියෙන. ඉතින් ලොකු මිල ගණන් වලට යනවා ලිවියම් සීඩ්ස්. ඔයාට මේ පැළ තුනම රුපියල් 7500කට ගන්න පුළුවන්. ඒත් එක්කම මිලියන් සීඩ්ස් එකක් චූටි පැළයකුත් රුපියල් 3-4000න් විකිණෙන වර්ගයක්. ඉතින් හරිම ලස්සනයි මිලියන් සීඩ් එකක්, බ්ලැක් එකක්. මිලියන් බ්ලැක් කියලා තමයි මෙයාට කියන්නේ. ඉතින් මේ පැළේ ඔයාට රුපියල් 7000කට ගන්න පුළුවන්. ඉතින් මලකුත් එක්ක මදර් ප්ලාන්ට් එකක් බෝ කරොත් ඉතින් චූටි පැළත් අලෙවි වෙන්නේ රුපියල් 5-6000න් ඔයාට විකුණ ගන්න පුළුවන්. අනික හරිම ලස්සනයි මල් ගොඩාක් පිරුණහම. මේ බලන්න කිසි වෙනසක් නෑ, මිලියන් ෆ්ලවර් වගේමයි. මල පිපුණහම ගොඩාක් ලස්සනයි. ඉතින් ඔන්න ඔය විදිහට තමයි මේ පැළ පැකේජ් තුන තියෙන්නේ. මේ පැළ ටික ඕන කෙනෙක් ඉන්නවා නම් කතා කරන්න අද කුරියර් කරන්න පුළුවන්.